වැලිකම ප්‍රාදේශීය සභාවේ සභාපති ලසන්ත වික්‍රමසේකර මහතා ඝාතනයේ වෙඩික්කරු එම ඝාතනයෙන් පසු කැකිරාවට ගොස් මද්‍රව්‍ය ලබා ගැනීමට එම නගරයේ වඩේ වෙළෙන්දුකට අවස්ථා දෙකකදී රුපියල් 50,000ක මුදලක් ලබා දී තිබූ බවට ඔහු පාපොච්චාරණය කර ඇතැයි පොලිස් ආරංචි මාර්ග සඳහන් කරනවා. ඒ අනුව වෙඩික්කරු මුල් අවස්ථාවේදී වඩේ වෙළෙන්දාට රුපියල් 25,000ක මුදලක් ලබා දී තිබුණේ මද්‍රව්‍ය මිලට ගැනීම සඳහා බවට ඔහු සිය ප්‍රකාශවලින් සඳහන් කර තිබුණා. පසුව වෙඩික්කරු දෙවැනි වරට ලබා දෙනු ලැබූ රුපියල් 25,000ක මුදල රැගෙන වඩේ වෙළෙන්දා පලා ගොස් තිබූ බවට අනාවරණය වනවා. මෙම ඝාතනය සිදුවන්නේ ඉකුත් 22 වෙනිදායි. වෙඩික්කරුත් පැදිකරුත් දැඩිව මද්‍රව්‍ය භාවිතයට හුරුව සිටි අය වන අතර ඔවුන් ඉකුත් 24 වෙනිදා උදෑසන වන විට රැඳී සිට ඇත්තේ මහියංගන ආශ්‍රිත ප්‍රදේශයක බවට මේ වන විට අනාවරණය වී තිබෙනවා. ඩුබායි සිට වෙඩික්කරු මෙහෙ වූ අය ඔහුට දැනුම් දී තිබුණේ ඊළඟට අනුරාධපුරය බලා ගමන් කිරීමටයි. කතරගම ඔස්සේ බුත්තල දෙසට ගමන් කරමින් සිටියදී වනාලි ප්‍රහාරයකට පවා ඔවුන් ලක්වීමට ගොස් තිබූ බවත් අනාවරණය වී තිබෙනවා. ඒ අතරමඟදී පැදිකරු ගමන් කළ යතුරු පැදිය මඟ දමා ගොස් ඇත්තේ ඩුබායි වලින් ලද උපදෙස් වලට අනුවයි. තනමල්විල වැල්ලවාය මහියංගනය රිදී මාලියද්ද බකමුණ ආදී ප්‍රදේශ පසු කරමින් ඔවුන් ගමන් කර ඇත්තේ තිදෙනාම එකම යතුරු පැදියෙන්. අතරමඟ විවේක ගනිමින් ගමන් කළ ඔවුන් ඉකුත් 25 වෙනිදා අලුයම් කාලය වන විට අනුරාධපුර කැකිරාවට ගොස් තිබුණා. ඒ වන විට වෙඩික්කරුට සහ පැදිකරුට දැඩිව මද්‍රව්‍ය භාවිත කිරීමේ අවශ්‍යතාවයක් පැන නැගී තිබී ඇති අතර එම අවශ්‍යතාවය සපුරා ගැනීමට උත්සාහ කර ඇත්තේ කැකිරාවේ වඩේ වෙළෙන්දා මගින්. වෙඩික්කරු කාලයක් කැකිරාව ප්‍රදේශයේ රැකියාවකද නිරතව සිට ඇති අතර වඩේ වෙළෙන්දාව දැන හඳුනාගෙන සිට ඇත්තේ එහිදී බවට අනාවරණය වී තිබුණා. වඩේ වෙළෙන්දාගේ දුරකථන අංකය වෙඩික්කරු සතුව තිබී ඇති බැවින් ඔහුට ඇමතුමක් ලබා දී නගරයේ තැබෑරුමක් අසලදී ඔහුව මුණ ගැසී ඇති බව සඳහන්. එදින විවේක ගැනීම සඳහා වෙඩික්කරුටත් ඔහුගේ බිරිඳටත් පැදිකරුටත් ස්ථානයක් ලබා දී ඇත්තේ මේ වඩේ වෙළෙන්දායි. ඒ අනුව වෙඩික්කරු සිය මිතුරා වූ වඩේ වෙළෙන්දාට එදින උදෑසන මද්‍රව්‍ය ලබා ගැනීම සඳහා රුපියල් 25,000ක මුදලක්ද ලබා දී ඇතැයි අනාවරණය වී තිබුණා. එදින සවස අනුරාධපුරය බලා ගමන් කිරීමට ඔවුන් සූදානම්ව සිටියත් එම ගමන රැවනතුරු පමා වී ඇත්තේ තවත් රුපියල් 25,000ක මුදලක් දී මද්‍රව්‍ය ප්‍රමාණය ගෙන්වා ගැනීමට වඩේ වෙළෙන්දා පිටත් කර යවා තිබූ බැවින් වඩේ වෙළෙන්දා එම මුදල් රැගෙන මගහැර පලා ගොස් ඇති බව නොදත් වෙඩික්කරු වඩේ වෙළෙන්දා පැමිණෙනතුරු දිගටම ඔවුන් සිටි ස්ථානයේ රැඳී සිට තිබුණා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් මේ වන විටත් දුරකථන ජාල විශ්ලේෂණ මගින් ඔවුන්ගේ ගමන් මග නිරීක්ෂණය කරමින් සිට තිබුණා. කැකිරාවේ ඔවුන් බොහෝ වේලාවක් රැඳී සිටින බව නිරීක්ෂණය වූ බැවින් නිකුත් 25 වනදා රාත්‍රී කාලයේ වෙඩික්කරු කොටු කර ගැනීමට මෙහෙයුම ආරම්භ කිරීමට විමර්ශනාංශ යොහුසුළු වූයේ ඒ නිසයි. යුද හමුදාව පොලිස් විශේෂ කාර්ය බලකාය සහ කැකිරාව පොලිසියේ නිලධාරීන් ප්‍රදේශයේ වටකර අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ලබා දෙන ස්ථාන වටකර එම ස්ථානයේ සිටි අය අත්අඩංගුවට ගන්නා විට වෙඩික්කරු පලා ගොස් තිබුණේ පොලිස් නිලධාරීන්ටද පහර දෙමින්. ඒ අනුව ඉකුත් 26 වෙනිදා අලුයම් කාලයේ කැකිරාවෙන් බස් රථයක නැගී කොළඹ පිටකොටුවට එන සැකකරු බොරැල්ල වනාත මුල්ලේ සහස්පුර නිවාස සංකීර්ණයට ගොස් ඇත්තේ මත්කුඩු ලබාගෙන එය භාවිත කිරීම සඳහායි. ඔහුට එහි යන ලෙසත් හමුවීම සඳහා පුද්ගලයෙකුගේ නාමයකුත් ලබා දී ඇත්තේ ඩුබායි සිට ඔහුව මෙහෙයවන පුද්ගලයයි. බොරැල්ලේදී මත්කුඩු භාවිත කර ඔහු කොණ්ඩේ සහ රැවුල කපන්නේද ඩුබායි වලින් ලද උපදෙස් වලට අනුවයි. ඒ වන විටත් ඔහුගේ ඡායාරූප මාධ්‍ය මගින් පොලිසිය ප්‍රසිද්ධ කර ඇති බව ඩුබායි සිටින අය වෙඩික්කරුට දැනුම් දී තිබුණා. ඒ හේතුවෙන් කොණ්ඩේ සහ රැවුල කපා වෙස්මාරු කරගත් වෙඩික්කරු පොලිසිය විසින් නිකුත් කළ ඡායාරූපය හා බැලූ බැල්මට හඳුනා ගැනීමට නොහැකි තත්ත්වයේ සිට ඇත්තේ යනුවයි. මහරගමදී ඔහුව රාජ්‍ය බුද්ධි සේවයේ නිලධාරියෙකුගේ නිරීක්ෂණයට ලක්වන්නේ වෙඩික්කරුසිය ස්වරූපය වෙනස් කරගතහොත් එසේ ස්වරූපය වෙනස් කර ගැනීමට හැකි සෑම ආකාරයක්ම AI තාක්ෂණය මගින් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් විසින් සකස් කර ඒ ඡායාරූප බුද්ධ්‍යංශ සහ පොලිස් විශේෂ කාර්ය බලකා නිලධාරීන් වෙත යොමු කර තිබීම නිසායි. මේ අනුව මෙම ඝාතනයට අදාළව අත්අඩංගුවට ගත් වෙඩික්කරු ඇතුළු සියලු සැකකරුවන් පැය 72ක රැඳවුම් නියෝග මත රඳවා තබාගෙන ප්‍රශ්න කිරීමට පොලිසියට අවසර ලැබී තිබෙනවා. ඒ අනුව ඔවුන්ගෙන් කරන ලද ප්‍රශ්න කිරීම හමුවේ සිද්ධියට අදාළ තවත් සැකකරුවන් කිහිප දෙනෙකු අත්අඩංගුවට ගැනීමට කටයුතු කරමින් සිටින බව පොලිසිය සඳහන් කරනවා.